ඔයාලා වෙනද හදනවටත් වඩා ඉතාමත් රසවත් වෙනස්ම ආකාරයේ පහසුවෙන් සාදා ගන්න පුළුවන් පාන් පුඩිමක් තමයි අද අපි හදන්න යන්නේ. ඉතින් මේ සඳහා ඔයාලට අවශ්‍ය වෙනවා ස්ටීම් කරගන්න පුළුවන් ඩිෂ් එකක් හෝ බේකින් ට්‍රේ එකක්. මම දැන් මේකට හොඳින් බටර් ටිකක් ආලේප කරගන්නවා. දැන් මම සීනි මේස හැඳි 3ක් සමග වතුර මේස හැඳි 3ක් මේ විදිහට පෑන් එකකට දාලා හොඳින් කලවම් කරගන්නවා. ඔයාලට පුළුවන් මේ අවස්ථාවේදී ලිපේ තියෙන සාමාන්‍ය ගින්දර පාවිච්චි කරන්න. මේ මිශ්‍රණය මේ විදිහට දුඹුරු පැහැවිගෙන එනකොට මම මේ ලිපෙන් ඉවත් කරලා මේ මිශ්‍රණය මම කලින් සාදාගත්ත ඩිෂ් එකට දමා ගන්නවා. පුඩි මිශ්‍රණය සාදා ගන්න ඔයාලට බිත්තර 6ක් අවශ්‍ය වෙනවා. මම දැන් මේ බිත්තර 6 හෑන්ඩ් විස්ක් එකකින් විනාඩි 2ක් පමණ හොඳින් බීට් කරගන්නවා. බිත්තර මිශ්‍රණයට මම දැන් බටර් මේස හැඳි 2ක් එකතු කරලා නැවතත් මේ හොඳින් බීට් කරගන්නවා. විනාඩි 2කට පමණ පසුව මම මෙයට සීනි මේස හැඳි 2ක් ඒ වගේම මැල්ල තේ හැඳි 1/4ක් එකතු කරගන්නවා. අවසාන වශයෙන් ග්‍රෑම් 390 පොඩි මිල්ක් මේඩ් කිරි ටින් එකක් සමගම එලකිරි කෝප්ප එකක් එකතු කරලා මෙය නැවතත් හොඳින් මම මික්ස් කරගන්නවා. මම දැන් ස්ටීම් කරන ඩිෂ් එකටම මේ විදිහට පාන් ටික අතුරා ගන්නවා. මම මෙතනදී පාන් පෙති 8ක් අරගෙන තියෙනවා. ඔයාලා කැමති නම් ඔයාලට පුළුවන් වියලි මිදි මේස හැඳි 2ක් දැන් මෙයට එකතු කරගන්න. දැන් මම මෙයට කලින් සාදාගත්ත පොඩි මිශ්‍රණය එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් මේ මිශ්‍රණය ෆොයිල් කොලයකින් හොඳට වහලා ස්ටීම් කරගන්න. මේ තියෙන්නේ මම විනාඩි 45ක් පමණ ස්ටීම් කරගත්ත පුඩින් එක. අද මම ඔයාලට කියලා දුන්න මේ පාන් පුඩින් එක ඔයාලත් ගෙදරදී හදලා බලලා මට ඔයාලගේ අදහස් කියලා එවන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරලා ඒ ළඟින්ම තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා.